ഒന്നാതത് മാമ ആവാ ആവാ മുഖട്ടത്തെ മാമയാവില്ല ഇന്നെ ഹരിയട്ട് ഹരി കാത്താന്തരയാ കറകണ തമയാവില്ല ഇന്നെ ഒന്ന എക്കവാസരി ചൂട്ടിനാങ്കില മല്ലില്ല എത്തക്കോട്ട് ആ ഇതന്നേ സ്കൂളിൽ അന്നത്തെ ചൂട്ടി പോപ്പാല നെഗിറ്റില അന്നെപ്പാ ഒയാള തിന്ന അയ്യോ ഹരി ഹരി ഒന്നതേ മാം മെഹമിക്കാരനാക്കോ ഈ സ്കോല അന്നത്തി മകേ ചൂട്ടി ആലുവ ടിക്കായ് എത്തക്കോട്ട് മോണ്ടിസോറി അന്ന മകേ ചൂട്ടി ആലുവ ടിക്കായ് എക്കവാസരിന്ന് ചൂട്ടി ആലു ദേക്കവാസരിന്ന് ചൂട്ടി ആലു തുണാസരിന്ന് ചൂട്ടി ആലു ടിക്ക എത്തക്കോട്ട് ഹത്തരവാസരെ പഹവാസരിന്ന് ചൂട്ടി ആലു സേരമലാവില്ല ഇന്തകാൻ ഹരി ഒന്നാപ്പിതൻ കാത്താന്തരക്കിയായി ഹതന്നേ ലാസ്റ്റ് ഹരി ഒന്ന അതാത്മമ കിയറതെന്നെ തുണവാസര ചൂട്ടി ആലുവാങ്ക സിംഹല പെല പൊത്തേ തീയണ ലാസന കാത്താന്തര ഹരിത് ഹരി ഒന്ന് അത് മമ കിയറതെന്നെ അണ്ണേ കാതിമ തീന്തുവ കിയണ കാത്താന്തര ദാങ് കാതിമ തീന്തുവ കിയണ മേ കാത്താന്തരേ ഇന്നവാ യാലുവ ഗൊഡാക് മേമായി മുളിം മാപ്പിട്ട ഹാമ്പേനവാ ഹാ പാട്ടിയെ ഹാ പാട്ടിയ പെന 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 പെനയാണ് ഹാ പാട്ടിയ ഹാരി തൊക്കോട്ട് അപ്പിട്ട ഹാമ്പേനമാവ് കാക്കിയന കാപ്പുട്ടുയാലുവ ഹാരി കാപ്പുട്ടുയാലുവ ഇന്ന ഹാ പാഞ്ചായിന്ന വേണ കൗതി ഇത്തയാലുവ ഇന്ന ഇത്തയാലുവ ദക്കളത്തിയനത് എയാ ചുട്ടാക് സെറായി ഹബൈ മേമായി എയാ സെറായി വകേ പേണേ തരാൻ സെറത് നൈത്തി എയാ ഗൗതിയന ജിഗ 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 ഉൾത്തിയന കട്ടു ഗൊഡാക് ഇത്തേ കൂറുത്തിയനമാ അന്നേ വകേ അനിനമാ കിയല കിയന ഹബൈ തിങ് എയാ പിയാട് കരുതരക്കറോ തിത്തരായിനെ നേത് ഔ നത്താൻ സത്തുയാലു ഹമോമ ഗൊഡാക് ഹൊന്തായിനെ അപ്പി മക്കത കരണോനി ഓ എയാളട്ട് ആദരിങ് ഇന്നോനി സത്തുണ്ട കരുതര കരണ ഹൊന്ത ഹരി ഒന്ന് ദൻ അപ്പിട്ട ഹാപ്പൻചെ കമ്പന കപ്പുട്ടിയാലുവ ഹമ്മന ഇത്തേ ഹാമി തമ്പന എത്തക്കൊട്ട വെന കാവത് ഹമ്പെന്നേ ഹരി അപ്പി കഥാവ് കിയാകന യാമു കഥാവ് കിയാകന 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 അതി അപ്പിട്ട അലുത്ത അലുത്ത ആലു ഹമ്പെന്ന പുലു ദൻ ഒയാള ഇവസില്ലെന്നു ബലാഗ്നിന്ന് മുഖാദ് മേ കഥാവ് കിയലനേ ഹരി തുണവാസരെ മകെ ചൂട്ടി ആലു ടിക്കനാങ് ഇത്തിന് ധന്നവാത് ഏത്തി ഹെബൈ മതകനീന്ത് ആ സമഹരുതാമ പൊത്ത് ബലലാത്നത് തന്നെനാ ഔ മറ്റ മൂണവല്ലിം തേനോ ഹരി അപ്പി ഏനാം കഥാവ് കിയാന്ന് പട്ടങ്കമൂ ഒന്ന് ദൻ കഥാവ് പട്ടങ്കന്നായി അതന്നേ ഹരിത് ഹരി മെന്ന മേമായി മുളിമ്മ ആ മീന്ന് അപ്പേ ഹാ പാഞ്ച ഹലോ ആ പാഞ്ചോ ഹരി ഹാ പാഞ്ച ഇന്നമാ കഥാവ് പട്ടങ്കന്ന് മെന്ന മെഹമ തുണവാസരി ചൂട്ടി ആളുകൊണ്ട് പൊത്ത പെല്ലല ബലാകാന്ന പുലു നിയാങ്കാല് അവസാം വേഗന എന്നവ എക്കിയന്നേ നിയാങ്കാലി കിയാന്ന് മുഖാദ്യ കിയല മകെ ചൂട്ടി ആളുവ ദന്നവനെ വത്തൂര നെത്തിയല ഗസൽ വേലില ഹരിമ ദാടിയായി ഓ നിയാങ്കാല ടോപ്പി കൗരുത്മ കമത്തിനാണ് ഹരി ഒന്ന് മേ നിയാങ്കാല് അവസാം വേഗന വേഗന എന്ന ഏ ഉണാട്ട മീ താമ മേ ഗസല്ല മേ കൊലഹലില ഗില്ല വേലില വത്തൂരത്ന പലതുരുന്ന ഹരിത് ദെങ് അപ്പേ സത്തുയാലുവോ മേ നിയാങ്കാല് ഹരിമ കലബലി അനേ കണ്ണ ദയാക് അയ്യോ ബൊന്ന ദയാക് ഹൊയ ഹൊയ സത്തുയാലു കലേ ഹെമ തനമ എവിദിന മേ അപ്പേ ഹാ പഞ്ചത് കലേ മെഡി ദുവഗിന് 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 ആണ് ഹാ പഞ്ച മേമായി ഹാപ്പഞ്ച ദുവനാകിയവരെ മേമാകെ ചൂട്ടിയാലും ഉദാഹരണം ഹാപ്പഞ്ച ദുവന്നെ പന പന
පැනපැන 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 යනවා. කොහෙන්ද මේ යන්නේ? කොහෙන්ද මේ හපැන්චා යන්නේ? හරියට හරි කැලේ මැදි පැනපැන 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 යනවා. හපැන්ච පැනපැන යද්දී දකින්නවා, වටපිට බලද්දී දකින්නවා එක මේක ගහක ඇපල් ගෙඩියක් තියෙනවා. හරි පුදුමයි. ගස්වල පළතුරුත් නැ, ගස්වල වේලිලා තිබ්බේ. මේ නියන් කාලේ අවසන් වෙගෙන යන කාලේ නෙමෙයි. ඒ වුණාට එක මේක ගහක විතර ඇපල් ගෙඩියක් තිබුණා. වටපිට බලපු හාපැංච දැන් මේ ඇපල් ගෙඩිය දැක්කනේ. මොකද කරේ? දැන් හාපැංච කල්පනා කරනවා, මං කොහමද මේ ඇපල් ගෙඩිය කඩාගන්නේ? හපෙන්ච බලනවා, ගොඩක් උඩ තමයි මේ ඇපල් ගෙඩිය තියෙන්නේ. හපෙන්ච උඩ පයින්න. හා හපෙන්ච කොච්චර උඩ පැන්නත් හපෙන්ච ඇපල් ගෙඩිය කඩා ගන්න උසමදි. හපෙන්චට උඩ පැනලම හොඳටම හති. දැන් මොකද කරන්නේ? දැන් හාපැංච කල්පනා කර කර කල්පනා කර කර ඉද්දි අන්න ඉන්නව තව යාළුවෙක්. කවුද මේ? කක් යාළුවා, අපේ කක් පැටියා තින්න ගහ උඩ ඉඳගෙන. දැන් මේ කක් යාළුවා දැක්කා හාපැංච උඩ පැනලා මේ අපේ ගෙඩිය කඩා ගන්න බැරි වුණා කියලා. කාක්පැටිය කෑ ගහනවා, හාපැංචට ඇහුණා. හාපැංච මොකද දන්නවද කරේ? හාපැංච ගෝ, අනේ මේ කාක් යාළුවේ මට මේ ඇපල් ගෙඩිය කඩලා දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. එහෙම නේද? ඔව්. දැන් කාක් යාළුවාගේ මේ ඇපල් ගෙඩිය කඩලා දෙන්න පුළුවන් දහපොම මේ කාක් යාළුවා මොනව කියන්න ඇතිද? මොනා කියන්න ඇතිද? පොත බලාගෙන ඉතින් තුන වසර යාළුව ටික නම් උත්තර දෙනවා මට. හරි. අනිත් චූටි යාළුව දන්නේ නැති හින්දා මම කියන්නම්. කපුටු යාළුවා මේ හාපැටියට උදව් කරා. කපුටු යාළුවා මොකද කරේ? මේ ඇපල් ගෙඩිය කඩලා දුන්නා. කඩලා දුන්නා නෙමෙයි, මේ ඇපල් ගෙඩිය හොටෙන් ඇනලා කපුටු යාළුව ඔහොම හොටෙන් අනිද්දිම මොකද දන්නේ? ඇපල් ගෙඩිය බිම වැටුණා. ඇපල් ගෙඩිය කපුටාගේ හොටේ ගිලිහුණා කියලා පොතේ ඇති බලන්න. හරි. දැන් මේ ඇපල් ගෙඩිය බිමට වැටෙනවා හාපැටිය දැක්කා. ඊට පස්සේ බලද්දී මෙන්න ඊට කලින් මේ හාපැටිය මේ අර උදව්ව කරපු කපුටි යාළුවට ස්තුති කරා. ඒක ගොඩක් හොඳ දෙයක් නේද? ඔව්. අපිට මොන හරි උදව්වක් කරන හැමෝටම අපි ගොඩාක් ස්තුතියි කියලා කියන්න ඕනි. තැන්ක් යූ කියනවා නේද ඔයාලා? හරි. මගේ චූටි යාළුව ටික හොඳයිනේ. ඕන දැන් හාපැංච කපුටි යාළුවට ස්තුතියි කියලා කිව්වා. ඊට පස්සේ අර ඇපල් ගෙඩිය දැන් කපුටි යාළුවගේ හොටෙන් වැටුණානේ. මින් හොටෙන් වැටුණු ඇපල් ගෙඩිය හැම තැනම දුවනවා. අයියෝ, හාපැටියා හෙට දුවද ඇපල් ගෙඩිය මෙහෙට දුවනවා. හාපැටියා මෙහෙට දුවද ඇපල් ගෙඩිය මෙහෙට දුවනවා. දැන් මොකද කරන්නේ? හාපැටියා බලන හැම පැත්තටම ඇපල් ගෙඩිය දුවනවා. මොකද දන්නවද මේ වෙලා තියෙන්නේ? අයියෝ, අර උඩින් කපුටු යාළුවා කඩපු ඇපල් ගෙඩිය වැටිලා තියන්නේ ගහ යට නිදාගෙන හිටිය මේ අපේ යාළුවෙක් ඉත්තරාලගේ ඇඟ උඩට. දැන් මේ ඉත්තරාලගේ ඉත්තෑ කූරුවල ඇපල් ගෙඩිය ඇලවිලා ඉත්තරාල නිදාගෙන හිටිය ගහ යට අර ඇපල් ගෙඩිය වැටුණු ගමන් ඉත්තරාල උඩ ගිහිල්ලා හැරුණා. දැගිතරාල එහෙට දුවනවා මෙහෙට දුවනවා. එතකොට හාපැංච බලද්දී අර මේ ඉත්තෑ කූරුවල ඇමිලා තියෙන ඇපල් ගෙඩිය ඉත්තරාලගේ කූරුවල දැන් ඇනිලානේ තියෙන.
ඉත්තර ලෙහෙට දුවද මෙහෙට දුවද ඇපල් ගෙඩිය හැම තැනම දුවනවා වගේ පේන්නේ. හරි දැන් මොකද දන්නවද උනේ? හපැංචක් දුවල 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 ගින් හපැංචක් කිව්වා, අනේ ඉත්තරල ඕක මගේ ඇපල් ගෙඩිය ඕක දෙන්න කියලා. ඉත්තරල මොකද දන්නවද කිව්වේ? එහෙම දෙන්න බෑ, ඒක මමයි අහුලගත්තේ කිව්වා. අයියෝ දැන් බලන්නකො වෙච්චි දෙයක්. දැන් හාපැංචා කියනවා ඒක මගේ ඇපල් ගෙඩිය කියලා. මොකද හාපැංචානේ මේ ඇපල් ගෙඩිය දැක්කේ. මේ හාපැංචා කැලෙමැදින් දුවගෙන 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 යද්දී මේ ඇපල් ගෙඩිය දැක්කේ. දැන් කපුටු හාමිගේ හොටෙන් ඇපල් ගෙඩිය වැටුනේ ඉත්තරාලගේ මේ ඇඟ උඩටනේ. එතකොට ඇපල් ගෙඩිය අල්ලගත්තේ ඉත්තරාල. දැන් මොකද කරන්නේ? ඉත්තරාලි කියන ඇපල් ගෙඩිය ඉත්තරාලගේ කියලා, හාපැංච කියන ඇපල් ගෙඩිය හාපැංචයි කියලා. හයියෝ ඔන්න ඔය වෙලාවේ ආවා තව එක්කෙනෙක්. කවුද දන්නවද? කවුදාව කියන්න බලන්න පුළුවන් නම්. හරියට හරි ඔතනට ආවා කා කියලා කපුටු යාළුවා ඇවිල්ලා මොනවද දන්නවද කිව්වේ? කපුටු යාළුවා කියනවා, ඔය දෙන්නගෙම නෙමෙයි ඇපල් ගෙඩිය කඩාගත්තේ මම, ඒ හින්දා ඇපල් ගෙඩිය මගේ කියලා. දැන් මොකද කරන්නේ? හාපැංච ඇපල් ගෙඩිය දැක්කා, ඉතරාල ඇපල් ගෙඩිය අහුලගත්තා, ඇපල් ගෙඩිය ගහෙන් කඩාගත්තේ කපුටු යාළුවා. දැන් ඉතින් මොකද කරන්නේ? මේ තුන් දෙනාගෙන් කාගෙද මේ ඇපල් ගෙඩිය? අයියෝ හරිම කලබලේ. තුන් දෙනාම කියනවා මගේ ඇපල් ගෙඩිය මගේ කියලා. දැන් තුන් දෙනාම රණ්ඩු කරගන්නවා. අයියෝ මගේ චූටි යාළුවෝ කියන රණ්ඩු කරන එක හොඳ වැඩක්ද? නෑ නේද? හරි ඒ හින්දා අපි රණ්ඩු කරන්න හොඳ නෑ. දැන් බලන්නකෝ මේ ඇපල් ගෙඩිය කාටද දෙන්නේ? මටත් හිතා ගන්න බෑ. මේ තුන් දෙනාම රණ්ඩු කරගන්න සද්දය ඇහිලා මෙතනට එනවා තව යාළුවෙක්. කවුද දන්නත්? මෙතනට එනවා වලස්හාමි. කැලේ ඉන්න ලොකු සතෙක්නේ වලහා. මේ දැන් මේ කැලේ ඉන්න නුවණක්කාරයා කියලා තමයි මේ කතාවේ හැටියට කියන්නේ. මේ කතාවේ හැටියට ඔන්න මේ තුන් දෙනාට දැන් ඇපල් ගෙඩිය හරියටම කාටද අයිති වෙන්නේ කියලා හිතාගන්න බැරුවනේ ඉන්නේ. රණ්ඩු කරගන්න ඕනේ. වලස්සාමි ඇවිල්ලා කියනවා, මොකද්ද මේ සද්දේ? මොකද මේ ඔයාලා රණ්ඩු කරගන්නේ කියලා පොඩක් ගොරවලා හැම කියන්නේ. මේ මොකද වලස්සාමි චුට්ටක් සැරයි කියලා ගොරවලා, මොකද මේ සද්ද? මොකද ඔයාලා මේ රණ්ඩු කරගන්නේ කියලා ඇහුවා. දැන් මොකද දන්නවද උනේ? හාපැංචා කිව්වා, අනේ වලස්සාමි ඔයානේ මේ කැලේ ඉන්න නුවණක්කාරයා. මේ අපිට මේක විසඳලා දෙන්න. මේ ඇපල් ගෙඩිය හරියටම කාගෙද කියලා මේක විසඳලා දෙන්න කියලා හාපැංචා කිව්වා. ඊට පස්සේ මොනවා වෙන්න ඇතිද? මෙන්න මේමයි උනේ. වලස්සාමි අහනවා, හරි කවුද දැන් මේ ඇපල් ගෙඩිය දැක්කේ කියලා. හාපැංචානේ ඇපල් ගෙඩිය දැක්කේ. හාපැංචා කියනවා, මම තමයි මේ ඇපල් ගෙඩිය දැක්කේ කියලා. ඊට පස්සේ වලස්සාමි අහනවා, කවුද දැන් මේ ඇපල් ගෙඩිය කඩාගත්තේ කියලා. කවුද කඩාගත්තේ? ආහා හරියටම හරි කපුටු යාළුවානේ කඩාගත්තේ. ඔන්න කපුටු යාළුවා කියනවා, මම තමයි මේ ඇපල් ගෙඩිය කැඩුවේ කියලා. ඊට පස්සේ මොනවා වෙන්න ඇතිද? හරියට හරි වලස්සාමි ඊළඟට ඇහුවේ, කවුද මේ ඇපල් ගෙඩිය අල්ලගත්තී? කවුද මේ ඇපල් ගෙඩිය අල්ලගත්තී කියලා ඇහුවා. කවුද දැන් මේ ඇපල් ගෙඩිය අල්ලගත්තේ? ඉත්තෑ යාළුවා. දැන් මේ ඉත්තෑ රාළ
ඔන්න ඉත්තරාලනේ අපගේ ඩියල්ලගත් ඉත්තරාල උඩ පැනලා කියන මමයි මේ අපගේ ඩියල්ල ගත්තේ කියලා. අයියෝ දැන් මොනවා කරන්නද? ඊට පස්සේ මේ වලස් හාමි දෙනවා හොඳ උත්තරයක්. මොකද්ද දන්නවද? වලස් හාමි කියනවා අපගෙඩිය දැක්කේ හාපංචා, එතකොට අපගෙඩිය කඩාගත්තේ අපේ කපුටු යාළුවා, එතකොට අපගෙඩිය අල්ලගත්තේ ඉතරාල. ඒ හින්දා මේ අපගෙඩිය හැමෝටම සමාන විදිහට ලැබෙන්න ඕනි කියලා. ඊට පස්සේ මොකද දැන්නද කිව්වේ? ඔන්න ඔය අපගෙඩිය හතරට කපන්න කිව්වා. අනේ හැමෝටම සමානව අයිති වෙන්න ඕනි කිව්ව ගමන්ම කපුටු යාළුවා කියනවා මම එක ඇපල් ගෙඩියනේ තියෙන්නේ කක්ක් කියලා කිව්වා. එක ඇපල් ගෙඩියනේ තියෙන්නේ කියලා කිව්වා. කපුටු යාළුවා ඉතින් කිව්ව කතාව හරිනේ, හැමෝටම අයිති වෙන්න ඕනි උනත් මේ එක ඇපල් ගෙඩියනේ තියෙන්නේ, දැන් මොකද කරන්න කියලා එයාලට කල්පනා වුණේ නැහැ. ඒත් බලසාමි හොඳ උත්තරයක් දුන්නා. බලසාමි මොකද්ද දන්නවද කිව්වේ? මේ ඇපල් ගෙඩිය හැමෝටම කන්න පුළුවන් විදිහට සමාන කොටස් වලට බෙදන්න කියලා කිව්වා. හාපෙන්චටයි කපුටි යාළුවටයි අපේ ඉත්තරාලටයි හරිම සතුටුයි. උඩ පැන පැන නැටුවා. උඩ පැන පැන නැටුවා කියලා පොතේ නෑ. හරිම සතුටු වුණා. මේ හැමෝම වලසාමි දීපු මේ වලසාමි මෙයාලට නුවණ පාදලා දුන්නා. ඒ කියන්නේ අපේ හාපැංචටවත් මේ කපුටු යාළුවටවත් ඉතරාලටවත් මතක් වුණේ නැහැනේ මේක. මෙයාලා කල්පනා කරා අපිට මේක මතක් වුණේ නැති හැටි කියලා. දැන් වලස්රාල දීපු මේ විසඳුමට හැමෝම ගොඩක් සතුටු වුණා. ඊට පස්සේ අපේ ඉතරාල කොටස් හතරකට මේ ඇපල් ගෙඩිය මොකද කරේ? කැපුවා. හරි, කොටස් හතරකට කපලා බෙදුවා. කොහොමද දැන් බෙදුවේ? මුල්ම කොටස දුන්නා හාපැංචට. මොකද හාපැංචනේ අපේ ගෙඩිය දැක්කේ. ඊළඟ පංගුව දුන්නා කපුටු යාළුවට. කපුටු යාළුවනේ අපේ ගෙඩිය කඩලා දුන්නේ. ඊළඟ කෑල්ල මගේ කියලා කවුද ගත්තේ? හරි, ඉතරාල තමයි ගත්තේ. හැමෝටම බෙදලා ඊළඟ කෑල්ල මගේ කියලා ගත්තා. හතරවෙනි පංගුව කාටද? ඒක දුන්නා වලස්රාලට. මොකද දන්නවද? මේ වලස්හාමිනේ මේ උදව් කරේ මේ විසඳ ගන්න මේ ලොකු ප්‍රශ්නකනේ හිටිය අපේ යාළුව දුන්නා. හොඳම විසඳුම දුන්න හින්දා වලස්හාමිට දුන්නා හතරවෙනි කෑල්ල. බලන්නකෝ කොහොමද අවස්ථාවේ හැටියට වලසාමි දීපු විසඳුම. දැන් මේ ඉතරාල මේ වලසාමිට අර එයාගේ කෑල දුන්නට පස්සේ මේ වලසාමි යව එකපාරට මේ මොකටද මේ මට කියලා. මේ ඒ වෙලාවේ කට්ටියගෙම උත්තරේ උනේ වලසාමිනේ ඉතින් අපිට නුවණ දීලා අපිව සමගි කරේ කියලා. අන්න සමගිය බලයවේ කියලත් අහලා ඇතිනේ මගේ චූටි යාළුවෝ ටික. ඔව්, සමගිය කියන්නේ අපි හැමෝම එකට ඉන්න ඕනි, එකා වගේ එකමුතු වෙලා ඉන්න ඕනි, කන බොන දේවල් බෙදාගෙන කන්න පුරුදු වෙන්න ඕනි. හරිනේ, වලස්සාමි දීපු ඒ නුවණ දුන්නේ අපේ යාළුවෝ දුන්නාටනේ. ඒක අපිත් ආදර්ශයට ගන්න ඕනි. අපිටත් ඔය වගේ දේවල් වෙන්න පුළුවන්. ඒ වෙලාවට ඉතින් වලස්සාමි දීපු විසඳුම මතක තියෙන්න ඕනි. බෙදා ගන්න, බෙදාගෙන කන්න අපි හැමෝම පුරුදු වෙන්න ඕනි. හරි, අද කතාවෙන් මම ප්‍රශ්න අහන්න ලෑස්ති වෙන්නේ. ඔයාලා ලෑස්තිද? ඔන්න මේ ප්‍රශ්නවල හිස්තැන් පුරවන්න තමයි තියෙන්නේ. තුන වසරේ සිංහල පොතේ තියෙනවා ඇතිනේ. කෝ බලන්න, හැමෝම පෙරල ගන්න. හරි, ඔන්න බලන්න. පළවෙනියටම ඇති ඇපල් ගහක ගෙඩි හිස්තැනක් ඉතිරි වී තිබුණා. කීයද තිබ්බේ? එකම එක ගෙඩියයි. හරියටම හරි මගේ චූටි යාළුවන්ට මතකයිනේ. එක ගෙඩියක් තමයි ඉතුරු වෙලා තිබ්බේ. එහෙනම් වරහනේ තියෙනවා එකක්,
දෙකක් තුනක් කියලා. එතකොට කෝකද උත්තරේ? ඔව්, එකක් කියන එක තමයි උත්තරේ. දෙවනියට හිස්තැන් පුරවන්න තියෙන්නේ මොකද්ද බලන්න. හාවෙක් වතුර හොයමින් හිස්තැනක් මැදින් දිව්වා. එතකොට බලන්න හිස්තැන පුරවන්න මොනවද දීලා තියෙන වචන? වත්ත කැලේ ගම. වත්ත මැදින්ද දිව්වේ, කැලේ මැදින්ද දිව්වේ, ගම මැදින්ද දිව්වේ කියන්න බලන්න. හරියට හරි, කැලේ මැදින් තමයි හාව දුවගෙන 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 ගියේ. මතකයි නේද මං කියලා දීපු කතන්දරේ? හොඳට මතකයි හැමෝටම. හරි, තුන්වෙනියට බලන්න හිස්සම් පුරන්න තියෙන්නේ මොකද්ද? කපුටෙක් හිස්තැන උඩ ඉඳගෙන කෑ ගැසුවා. හිස්තැන පුරවන්න වරහන් ඇතුළේ මොනවද දීලා තියෙන්නේ? පුටුවක්, වහලයක්, ගහක්. කපුටෙක් පුටුවක් උඩ ඉඳන්ද කෑ ගැහුවේ? වහලයක් උඩ ඉඳන්ද කියනවා? ඔව්. ගහක් උඩ ඉඳන් ඔය කියන්නේ උත්තර. හරියට හරි, කපුටා කෑ ගැහුවේ ගහ උඩ ඉඳන් තමයි. ගහ උඩ ඉඳලා උත්තර ලියා ගන්න ඕනි. තුන අසර චූටි ආලු ටික නිචීච ගෙදර වැඩ දුන්නාම වැරදි උත්තර නැතුව හරිම උත්තරේ ලියාගෙන යන්න ඕනි. හරි, හතරවෙනියට හිස්තැන් පුරවන්න තියෙන එක බලන්න. ඉත්තාවා ඇපල් ගෙඩිය හිස්තැනක් බෙදුවා. වරහන් ඇතුළේ තියෙන 3ට 4ට 5ට. 3ටද බෙදුවේ, 4ටද බෙදුවේ, 5ටද? මෙමනේ හා පැංච කපුටු හා කපුටි ආලුවා අපේ ඉත්තෑරාල 3කට නේද බෙදුවේ? නෑ, හරියට හරි. ඔයාලා හොඳට කතාව මතක තියාගෙන ඉන්නේ. හරියට හරි, 4ට බෙදුවේ. 4වෙනි කෑල්ල දුන්නේ කාටද? බලාසාමිට තමයි. ඔයාලට මතකයිනේ මගේ හොඳ චූටි ආලුව ටික. හරි, ඊළඟට ඉස්තන් පුරවන්න තියෙන එක බලන්න. පස්වෙනි එක, ඇපල් ගෙඩිය පළමුවෙන්ම දුටුවේ හිස්තනක් ය දුටුවා. දුටුවා කියන්නේ මොකද්ද? දුටුවා කියන්නේ දකිනවා. දැන් මේ ප්‍රශ්නේ අහන්නේ මුලින්ම ඇපල් ගෙඩිය දැක්කේ, ඇපල් ගෙඩිය පළමුවෙන්ම ඒ කියන්නේ මුලින්ම දැක්කේ කවුද කියලා තමයි අහන්නේ. ඇපල් ගෙඩිය පළමුවෙන්ම දුටුවේ හිස්තැනක් ය. හිස්තැනට එන්නේ මොකද්ද? වරහන් ඇතුලේ තියෙන හාව, ඉතවා, කපුටා. කවුද දැක්කේ? හාපැංච තමයි දැක්කේ. ඇයි මං කිව්වේ හාපැංච කැල්ලේ මැදින් පැනගෙන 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 යද්දි වටපිට බලද්දි දැක්ක කියලා? හරි, මතකයි නේද? ඒනම් කතන්දරේ හොඳට මතක තියාගන්න ඕනි. තුන අසර මගේ චූටි ආලුව ටික හරියට උත්තර ටික ලියා ගන්න ඕනි. එතකොට 1 වසර 2 වසර 4 වසර 5 වසර හොව් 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 ඉස්කෝලේ යන්නේ නැති චූටි ආලුව ටික මං එන වෙලාවට ඇවිල්ලා ඔය විදිහට මින්දගෙන ඉන්න ඕනි. ලස්සන කතාවක් කියලා දෙන්න ආයතනවා.